සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. ගොඩක් අයගේ රික්වෙස්ට් එකක් තිබ්බා 3.2 variable and data type කියන එක්සර්සයිස් එක ගැනත් එක්ස්ප්ලেইন කරන්න කියලා. ඉතින් මම මේකෙදිත් ඔයගලන්ට එක්ස්ප්ලেইন කරන විතරයි මතක තියාගන්න මම කොයි වෙලාවකත් ඔයගලන්ට උත්තරේ කොහොමද ගන්න කියන එක කියලා දෙනවා මිසක් අපි උත්තරේ මෙතනදී දෙන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම හිතන්නේ ලෙක්චර් නෝට් එකේ ඔයගොල්ලෝ බලන්න ඇති ලෙක්චර් නෝට් එකේ ගොඩක් දුරට තිබ්බා data types කොහොමද මොකක්ද data types කියන්නේ මොනවාද data types කොහොමද read කරන්නේ ඔයගොල්ලෝ හැමතිස්සෙම පුළුවන් තරම් මේ lecture note එක ඔයගොල්ලන්ගේ course එකට ගියාට පස්සේ තියෙන එක බලන්න. මොකද මෙතන ඔයගොල්ලන්ගේ ඇතුළට ගිහිල්ලා මෙහෙම ගියාම ඔයගොල්ලන්ට පේනවා මේකේ මේ lecture video එකේ දැන් ඔයගොල්ලන්ට මේ යටින් සිංහලෙනුත් තියෙන script එක. සමහරවිට මේකේ තියෙන එක ඔයගොල්ලන්ට සමහරවිට තේරුම් ගන්න බැරි වෙන නිසා තමයි මම හිතන්නේ ඔයගොල්ලෝ රික්වෙස්ට් කරන්නේ මේක කොහොමද වෙන්නේ කියන එක දැනගන්න. ඉතින් අපි බලමු මේක එක්සර්සයිස් එකේ දීලා තියෙන එකත් එක්ක මොකක්ද ඕගොල්ලන්ට කොහොමද අපි මේ data types ටික read කරන්නේ මොකක්ද මේ data type කියන එක මම අද පාවිච්චි කරන්නේ Google Colab කියන editor එක Python වලට අපිට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට basically මෙතන question එකේ දීලා තියෙනවා right අපිට කියලාම තියෙන මොකද්ද කරන්න කියන්නේ කියලා. කියන්නේ මේ A B කියලා කියන්නේ ඔයගොල්ලෝ මතක තියාගන්න variables. එතකොට මේවා අපිට ඔයගොල්ලෝ variable create කරන විදිය කලින් පාඩම් වලදී ඉගෙන ගත්තා. මේ variable එක මෙතන තියෙන්නේ value එක. හරි. එතකොට අපිට මේක කැමති විදිහට දාන්න පුළුවන්. එතන ඒ නැත්තම් වෙන වචනයක් වුණත් දාන්න පුළුවන්. ඒත් අපි question එකක් දුන්නම අපි හැමතිස්සෙම understand කරගන්න ඕනේ මේ question එකේ තියෙන එක ඒ විදිහටම කරන්න. ඒකම අපිට note එකක් විදිහට දීලා තියෙනවා. You can use print command for output කියලා. කියන්නේ අපි print එක පාවිච්චි කරන්න ඕනේ හැමතිස්සෙම අපේ output එක present කරන්න. උදාහරණයක් විදිහට අපි ගත්තොත් මේකම අරගෙන අපි බලමු. මෙතන මේක මේ variable එකක් create කරලා තියෙනවා. ඔයගොල්ලෝ Google Colabs use කරන විදිහ මම කලින් වෙන වීඩියෝ එක මම කියලා දීලා තියෙනවා. ඒක බලන්න ඔයගලන්ට. මේක දුන්නොත් එහෙනම් අපිට මේකේ type එක. හරි. ඒතර අපිට තියෙන type කියලා function එකක් තියෙනවා Python වල. මේ type එකෙන් අපිට පුළුවන් මේ variable එකේ තියෙන data type එක මොකක්ද කියන එක read කරගන්න. ඒතර මේක තමයි ඇත්තටම question එකකින් අහන්නෙත් ඔයගොල්ලෝ. මේක කොහොමද කරන්නේ කියන එක. ඒතර ඔයගොල්ලෝ දැන් මේ දකින්නේ එක data type එකක් විතරයි. ඒතර මේ වගේ data types ගොඩාරියක් තව තියෙනවා. ඔයගොල්ලන්ට උදාහරණයක් විදිහට අපි ගත්තොත් x මම x කියන variable එකට මම hello world කියලා දාලා තිනවා. ඒතර මතක තියාගන්න අපිට Google මෙතන මේ Google Colabs වලදී ඔයගලන්ට print command එක දෙන්න ඕනේ නැතත් එයා result එක print කරනවා. හැබැයි අපි class එකේදී බලාපොරොත්තු වෙන්නේ ඒක නෙමෙයි. ඒතර ඔයගොල්ලෝ හරියට ඒ විදිහට print එකත් එක්ක දෙන්න ඕනේ. ඒක කියන function එක. ඊට පස්සේ x. ඔය බලන්න මේකේ type එක මොකද්ද? මේක string එකක්. ඒතර අපි බලාපොරොත්තු වෙන්නේ class එකේදී මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ අර data types වලට ওই විදිහට උත්තරයක්. ඒතර ඔයගොල්ලෝ තවත් දැකලා ඇති ඔයගොල්ලෝ කලින් ඉගෙන ගත්ත කලින් පාඩමේදී අපේ තියෙන data types ගොඩක් ගැන list තියෙනවා, tuple තියෙනවා. එතකොට range, dictionary, set මේ වගේ අපි උදාහරණයක් විදිහට අපි list එකක් අරගෙන බලමු. මේකත් x කියලාම ගන්නවා. එකක් අපි මේකෙන් අපි කරලා දාමු basic. මේකේ type එක මොකද්ද? මේක තුළ list කියන එකක් මේක මේ x කියන variable එක list කියන type එකේ data type එකේ තමයි තියෙන්නේ. ඒ වගේම තමයි අපි dictionary එකක් ගත්තොත් dictionary එතකොට මේකේ පෙන්වනවා මේ type එක මේකේ data type එක dictionary එක. ඉතින් මේ වගේ ගොඩාක් types තියෙනවා. උදාහරණයක් විදිහට ඔයගලන්ට ගන්න පුළුවන්. අපි ගමු bytes වලින් පෙන්වන එක. ඔයගලන්ට පළවෙනි පාඩම් වල මේක තිබ්බා. ඔය මෙතන b කියලා දාලා තියෙන අපේ තියෙන ටෙක්ස්ට් එක bytes වලට කන්වර්ට් කරන්න. right? අපි මේක print කරලත් බලමුකෝ. print text. මේ විදිහ තමයි print වෙන්නේ. හරි. හැබැයි මේකේ variable එකේ ඇතුලේ
ඩේටා ටයිප් එක තියාගන්නේ බයිට්ස් කියන ඩේටා ටයිප් එකෙන් තමයි තියෙන්නේ. අපි ඒතකොට ටයිප් එක බලනවා නම් print හරි. මේකේ ඩේටා ටයිප් එක බයිට්ස්. ඉතින් මේක තමයි ඇත්තටම මේ අපේ ක්වෙස්චන් එකෙන් අපි බලාපොරොත්තු වෙන ඕගොල්ලන්ගේ. ඉතින් මේක බොහොම සරල ක්වෙස්චන් එකක්. ඉතින් ඕගොල්ලන්ට මම හිතනවා ඕගොල්ලෝ ලෙක්චර් නෝට් එක හැමතිස්සෙම බලන්න. මම ගොඩක් අයගෙන් දැකලා තියෙනවා ඒගොල්ලෝ ලෙක්චර් නෝට් එක බලන්නේ නැහැ. කෙලින්ම ක්වෙස්චන් එකට යනවා. එහෙම කරන්න එපා. ඕගොල්ලෝ මේක මොකද මේවා තමයි බේසික්ස්. මේ බේසික්ස් ඕගොල්ලෝ තේරුම් ගන්න නැතුව ඕගොල්ලන්ට ඉස්සරහට යන එක තේරුමක් නැහැ. අනිත් එක ඕගොල්ලන්ට කරන්නත් බෑ. මොකද මේ ඩේටා ටයිප්ස් රීඩ් කරන සමහර තැන්වලදී තියෙන ඕගොල්ලෝ මැෂින් ලර්නින් වලට යනකොට ඔටෝමේෂන් පැත්තට යනකොට මේවා හරි වැදගත්. ඉතින් ඒක නිසා හැමතිස්සෙම ඔයගොල්ලෝ ලෙක්චර් වීඩියෝ එක බලන්න, මේ ලෙක්චර් නෝට් එක බලන්න. මොකද මේ ලෙක්චර් නෝට් එකේ මේ ඔක්කොම වගේ ඔයගොල්ලන්ට කරන විදියම දීලා තියෙනවා. ඉතින් මෙතනත් මේ පේනවා ඇති ඔයගොල්ලන්ට. රයිට් ඩේටා ටයිප්ස් ගන්න විදිය මේකේ ඔක්කොම මේකේ ඔක්කොම දීලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට හරිම ලේසි මේක කරන්න. ඉතින් කිසි අමාරුවක් නැහැ. හරි හොඳයි. එහෙනම් මම දැන්ට වීඩියෝ එක නවත්තනවා. මේක ගොඩක් ෂෝට් වීඩියෝ එකක්. මොකද ඔයගලන්ට සිම්පල් මේකක් තියෙන්නේ. ඔයගලන්ට මෙන්න මේ කෝලැබ්ස් වගේ පාවිච්චි කරලා ඔයගලන්ට තව දේවල් try කරන්න පුළුවන් මේකේ. තව විදිහට ඔයගොල්ලෝ ලියලා බලන්න. තව ටපල්ස් තියෙනවා, රේන්ජ් තියෙනවා. right? එතකොට උදාහරණයක් විදිහට මම රේන්ජ් එකකුත් ඔයගලන්ට පෙන්නන්නම්. මේකේ print කරොත් x එක රේන්ජ් එක ගන්න 0 to 6 කියන එක. right? මේක type එක ගත්තොත් රේන්ජ් කියන ඩේටා ටයිප්. ඉතින් මේ වගේ ඩේටා ටයිප්ස් ගොඩක් තියෙනවා. තව බූලියන් තියෙනවා. ඒතකොට ඔයගොල්ලෝ ඒවා තමයි මෙතන මේ ක්වෙස්චන් එකේදීත් ඔයගොල්ලන් අහලා තියෙන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ ඒ ටික ප්‍රෝග්‍රෑම් එක්සර්සයිස් එකේ අහලා තියෙන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ ඒ ටික කරන්න පටන් ගන්න. බොහොම ස්තුතියි ඔයගොල්ලෝ හැමෝටම.